මං අද ආවේ බර්ගර් එකකුයි. බර්ගර් චිකන් එකකුත් තියෙනවා. සෝස් පැකට්. තව තියෙනවා සොප් මැරින් එකක්. බන් එකක්. සෝස් චිකන් කකුලක්. සොප් මැරින් එක. බෙදපු වල මේවා මොකක් පාවිච්චි කරන්නේ වකටි සෝස් එක. ඒකට මම පාවිච්චි කරන්නේ සුපුරුදු මී පැණිත් එක්ක. බලමු මී පැණිත් එක්ක රස ඇති. පැණි වේරෝ රස ඇති. සුපුරුදු මී පැණි කාලා බලමු. කලකට පස්සේ කෑයි. කොට කැමති නම් එන්න මී පැණිත් එක්ක බර්ගර් කන්න. මී පැණි පොඩ්ඩක් වක් කරගන්න ඕන බෑ. සුපුරුදු මී පැණි මේව. මී පැණිත් එක්ක බර්ගර් කාලා බලන්න ඕනේ. අපි මේ පොඩ්ඩක් වක් කරගන්න බෑ. දුම රසක් තියෙන්නේ. පැණි බේරනවා. අන්න බෙද බොල කෑල්ල උබන පැණිත් එක්ක. කොහොල බුදු බොබල. මේ තියෙන්නේ සොප් මැරින් එක. මේකත් පැණිත් එක්ක තමයි හොඳ. මී පැණිත් එක්ක. මේකත් බලමු මී පැණි ටිකක් දාලා. මී පැණි වර්ණම තමයි මේක රස. මේ සුපුරුදු මී පැණි මේ දබානෙන් එන ආපුවා. හැමෝටම දමාන මී පැණි හම්බ වෙන්නේ නැහැ. තව පැන් ටිකක් දාගන්න ඕනේ. සබ්මැරින් හොඳයි. පැණිත් එක්ක තමයි හොඳ සබ්මැරින්. පැන් ටිකක් දාගන්න බෑ. මී පැණිත් එක්ක කන්න හම්බ වෙන්නේ නැහැ. සබ්මැරින්. කාලා බලන්න. මී පැණිත් එක්ක තමයි කන්න ඕනේ. කොහොම මරු. මී පැණි. දබාන යන මී පැණි. මොකට හම්බ වෙන්නේ නැහැ. පරාද වීම
මී පැණි වල බෙදුවත් තියෙනවා බලමු මී පැණිත් එක තමයි මේක රස කොහොමද බලමු බොමු රෝස් කරපු චිකන් කෑල්ල උතින මේකත් බලමු මී පැණිත් එකම කාලා චිකන් කාලා නෑ අපි මේ මී පැණිත් එක්ක කට්ටිය බලන් ඇති මී පැණිත් එක්ක කාලා උන බලන්න මී පැණි පොඩ්ඩක් දාන්න බා මොකක්ද නෑනේ චිකනුත් එක්ක මී පැණි Gitu mana cerita yang malu Kupili pani Pani malu පැන් ටික අක දාන්න ඒ නිසා මේ කවුබන් අලත් එකේ බෙදපු අලත් එකේ Kalau pasti mie පැණි හොඳ නිසා මී පැණි ටික අපරාධන අහක දාන්න Orang apa udah tak? Api hambung. Kalau mau subscribe sekarang nih.